Hi there, welcome to everyone to another video. Well, today I am going to teach you simple past tense and future tense. අපි අද කතා කරමු අතීත කාලයත් එවැගේම අනාගත කාලයනොත් වාක්‍ය ඉංග්‍රීසි භාෂාවෙන් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. First of all, today let's talk about past tense. What is past tense? අතීත කාල වාක්‍යයන් මොනවද? ඔබ මතක තබා ගන්න අපි මේ තාක් කර අවසන් වුණ දේවල් ප්‍රකාශ කරන්නේ අතීත කාල වාක්‍ය වලින්. ඒ වගේ මෙහිදී තවත් පැහැදිලි කරනවා නම් අපි යම්කිසි ක්‍රියාවන් සිදු කර අවසන් සියලුම දේවල් ගොඩනගන වාක්‍ය රටාව තමයි past tense කියන්නේ. ඒ වගේ මෙහිදී අපේ subject verb object යන ස්ට්‍රක්චර් එකට අනුව තමයි සෑම වාක්‍යයක්ම නිර්මාණය කරන්නේ. නමුත් past tense වලදී verb එකේ යම්කිසි ආකාරයේ වෙනසක් සිදු වෙනවා. අපි ඒ ගැන අවබෝධයක් ඇති කරගෙන අපි බලමු වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඒක නිසාවෙන් අතීත කාල වාක්‍ය නිර්මාණය කිරීමේදී verb එක ක්‍රියාපදයක් අපි තැබිය යුතු වන්නේ past එකෙන්මයි. අපි මේ බව තවත් හොඳට පැහැදිලි වෙන්න example කිහිපයක් අරන් බලමු. ක්‍රියාපදයක් අපිට කොටස් තුනකට මෙතනදී බෙදා ගන්නට පුළුවන්. මෙන්න මේ විදිහට. go, went, gone, eat, ate, eaten, win, won, won, come, came, come, drink, drank, drunk, do, did, done, write, wrote, written. මෙන්න මේ ආකාරයට ක්‍රියාපදය අපට කොටස් කිහිපයකට බෙදා ගැනීම හැකියාවක් පවතිනවා. හරි. එතකොට ඔබ මතක තබා ගත යුතු වෙනවා past tense වලදී verb එක past එකෙන්ම එහෙමත් නැතිනම් අතීත කාලයෙන් තැබිය යුතු බව. අපි බලමු example කිහිපයක් අරගෙන. You helped us. ඔයා අපට උදව් කරා. Mother cooked rice and curry. අම්මා ඉව්වා බත් සහ වෑංජන. Father went to the bank. තාත්තා ගියා බැංකුවට. Teacher went to the school. ගුරුතුමා පාසලට ගියා. Kamal began new business. Kamal ආරම්භ කරා අලුත් business එකක්. She built house. ඇය ගොඩ නැගුවා අලුත් නිවසක්. Mother went to the shop. අම්මා කඩේට ගියා. හරි. මම හිතනවා ඔබට past tense එකත් හොඳ ආකාරවම තේරෙන්නට ඇති කියලා. දැන් අපි බලමු future tense වාක්‍යයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මෙහිදී සිදුවන්නේ අපි අනාගතයේදී සිදු කරන්න තියෙන දේවල් ප්‍රකාශ කිරීමක් තමයි future tense වලදී සිද්ධ කරන්නේ. අපිට මෙහිදී will සමග verb එකේ මූලික ස්වරූපයෙන් තැබීම සිදු කරන්න අවශ්‍යයි. හරිම ලෙහෙසි. ඒක නිසා තවත් ඔබට මේක ලෙහෙසි වෙන්න අවශ්‍ය නිසා අපි example කිහිපයක් අරන් බලමු. මෙන්න ඔබට තියෙනවා බලා ගන්න structure එක subject, will, verb ඊට පසුව ඉතිරිය. උදාහරණ බලමු. නිමල් will eat rice. නිමල් බත් කාවි. A student will go to the museum. සෙසුන් කෞතුකාගාරයට යාවි. Kamal will work at the bank. කමල් බැංකුවේ වැඩ කරાવી. රංජන් රාමනායක will help people. රංජන් රාමනායක මිනිසුන්ට උදව් කරાવી. Teachers will come to the school. ගුරුවරුන් පාසලට පැමිණේවි. මෙන්න මේ ආකාරයට අපිට ඕනෑ තරමක් වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාවක් පවතිනවා. මම හිතනවා ඔබට හොඳින් තේරුම් ගන්න ඇති කියලා. දැන් අපි බලමු මෙතෙක් ඉගෙනගත් simple present, past tense, future tense යන වාක්‍ය කාණ්ඩ තුනෙන්ම වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද කියලා. example එකක් අරන් බලමු. ඇය වැඩ කරනවා. වර්තමාන කාල වාක්‍ය. ඇය වැඩ කරා. අතීත කාල වාක්‍ය. ඇය වැඩ කරાવી. අනාගත කාල වාක්‍ය. අපි දැන් බලමු මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් ලියන්නේ කොහොමද කියලා. present එක she works. ඔබ දන්නවා verb එකට present tense වල subject එක ඒක වචනයි නම් verb එකත් අපි ඒක වචන බවට පත් කර ගැනීම සඳහා s භාවිතා කරන බව. ඒ වගේම past tense එකේදී she worked ක්‍රියාපදයේ වෙනස් වීමක් සිදු වී තිබෙනවා. ඒ වගේම future tense වලදී she will work. තවත් උදාහරණ කිහිපයක් අරන් බලමු. they build house. ඔවුන් නිවසක් ගොඩ නගනවා. they built house. ඔවුන් නිවසක් ගොඩ නැගුවා. they will build house. ඔවුන් නිවසක් ගොඩ නගාවි. තවත් උදාහරණයක් අරන් බලමු. මම පාසල් යනවා. වර්තමාන කාල මම පාසල් ගියා. අතීත කාල මම පාසල් යාවි. අනාගත කාල අපි ඉංග්‍රීසි වලින් බලමු. I go school. I went school. I will go school. මෙන්න මේ ආකාරයට ඔබට ඕනෑ තරමක් වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔබ මේ පෙන්වා දී තිබෙන ස්ට්‍රක්චර් එක මතකයේ තබාගෙන පුළුවන් තරම් වාක්‍ය නිර්මාණය කරන්න යනුවෙන් ඉල්ලීමක් කරන ගමන් තවත් වීඩියෝවකින් හමු වනතුරු අදට අපි ඔබෙන් සමුගන්නවා.